ඔයාලා කවදාවත් හිතලා තියෙනවද Pringles chips එක ඇයි මෙච්චර පර්ෆෙක්ට් ෂේප් එකක් තියෙන්නේ කියලා? මේ Pringles කියන්නේ නෝමල් පොටේටෝ චිප් එකක් නෙමෙයි. මේක 1960 දී පමණ Procter and Gamble company එක හදපු engineering plus food science miracle එකක්. මේ චිප් එකට තියෙන්නේ ඇත්තටම හයිපර්බොලික් පැරබොලොයිඩ් කියන ෂේප් එක. සරලව කිව්වොත් මේක නිකන් අස්සයට දාන සැදලයක් වගේ. ඇත්තටම ඇයි මේ ෂේප් එකක් මේගොල්ලෝ පාවිච්චි කළේ? ඇත්තටම මේ බ්ලේඩ් ෂේප් එක නිසා මේ චිප් එක කැඩෙන්නේ නෑ. ඒ කාලේ මේ පොටේටෝ චිප්ස් වලට තිබුණු ලොකුම ප්‍රශ්නේ තමයි මේ චිප්ස් පැකේජින් එකේදී කැඩුනා, හානියට පත් වුණා. ඒ වගේම තමයි මේකට මේ හැඩය නිසා පර්ෆෙක්ට්ලි ස්ටැක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක ලස්සනට ගබඩා කරන්න පුළුවන්. ඔබට ඒක පේනවා ප්‍රින්ගල්ස් can එකක් ගත්තොත්. ඒ වගේම තමයි මේකේ ක්‍රන්චි ගතියටත් මේ හැඩය ගොඩක් බලපාලා තියෙනවා. ඇත්තටම මේ අයිඩියා එක ඉන්වෙන්ට් කළේ ෆ්‍රෙඩරික් ජේ බවර් කියන සයන්ටිස්ට් කෙනෙක්. ඔහු ප්‍රින්ගල්ස් can එකත් ඩිසයින් කළා. ඇත්තටම සිලින්ඩර් ආකාරව. So next time Pringles can එකක් ඕපන් කරද්දි remember this. You are eating math plus science.